හොයලා. මොකෝ භාවනාව? කන් ඇහෙන්නේ නැද්ද? ඇහෙනවා. එහෙනම් කතා නැත්තේ? මං අනන්තයේ කඳුළ හොයනවා. ගහකොළ විතරයි පේන මානේ, සුළඟ හමනවා සුවඳක් නෑ. හම්බ වුණාද? අම්මා බලන් ඉන්නවා. පිස්සුද බං? ඇයි උඹ? අන්න අදත් බයිසිකලේ ඇවිදින්න යනවා. ගෙදරත් ආයි ගාලා ඇරලා. ඇයි උඹ ආවේ? හවසට ඉස්කෝලේට වරෙන් පැංචෝ. ප්‍රින්සිපල් එනවා. මේ තාත්තා ගෙදර නැද්ද? කොහෙලා හරි උඹලා ගෙදරට රෝද හයි වෙලා කොහේ හරි යයි.